අපි අපිට ආදරය කරන්න ගත්තාම තමයි අපි පුදුම විදිහට සැනසෙන්න බලන්නේ. දැන් ඔය මිනිස්සු සෑහෙන්න කනගාටු වෙනවා නේද? රත්තරන් බඩුවක්වත් නෑ කියලා. කනට කරට දාන්න දෙයක් නෑ කියලානේ. ඕක ගත්තාම දාන්නේ කොහාටද? අපිට පේන්නද අනුන්ට පේන්නද? ඔය ගෙවල් වල ඉන්නකොට චේන් හොදු මාල බ්‍රේස්ලට් රළු කරාබු සේරම දාගෙන ඉන්නවා. ඇත්තටම අයියේ කාට පේන්නද දාන්නේ? අනුන්ට පේන්නනේ. මිනිස්සු අර තමන්ගේ සැප සතුට තීරණය කරන්නේ අනුන් මතද තමන් මතද? අනුන් මත. හැබැයි තීරණය කරන්න ඕන කවුරු මතද? මේ සේනක බටගොඩ මහත්තයා කියනවනේ මේ පාට ඉතිරෙන දේ දුන්නක හැඩ පාවී යන්නේ සුළඟේ බොඳ වී. මේ මම කියන්නේ මේ පංචස්කන්ධයම නෙමෙයි. මම කියන එක මේක දුවන්නේ ආශාවන් එක්කනේ. අපි හැම එකක්ම කරන්නේ මොකේටද? ආශාව. කැමැත්තට.